යාළුවනේ, ඔයාලා මොනිස් ගාඩන් YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. අපි මුලින්ම කියන්න ඕන අපේ පළවෙනි මල් සේල් එකෙන් අපෙන් පැළ ගත්ත ගොඩාක් අය ගත්තා. ඒ හැමෝටම ගොඩාක් thank you. අද අපි ඔයාලට ගේන්නේ අපේ දෙවෙනි මල් සේල් එක. අපි එහෙනම් බලමු කොහොමද ප්ලාන්ට්ස් ටික තියෙන්නේ කියලා. මේ තියෙන්නේ අපේ නම්බර් 1 පළවෙනි ප්ලාන්ට් එක. මේක ඇලෝකේෂියා කොළ පාට ප්ලාන්ට් එකක්. මේ ඔයාලට පේනවා ඇති ප්ලාන්ට් එක කොහොමද කියලා. මේක එක ප්ලාන්ට් එකක් අපි දෙන්නේ ඔයාලට රුපියල් 100කට. ඊළඟට ඔයාලා මේ දකින්නේ ලෙමන් ක්‍රීම් පිලෝ එකක්. මේක ඇත්තටම මේක ටිකක් මේ ප්ලාන්ට් එක අපිට හොඳට කට් කරලා ගන්න පුළුවන්. මේක හොඳ උසට හැදිච්ච ප්ලාන්ට් එකක්. අංක දෙකෙන් මේකේ අපි එක ප්ලාන්ට් එකක් 150කට තමයි අපි ඔයාලට දෙන්නේ. මේ ඔයාලා දකින්නේ නම්බර් 3 සැන්සවේරියා සුදු ඉරි තියෙන ප්ලාන්ට් එක. මේක උසට හැදිච්ච ප්ලාන්ට් එකක් හොඳට. මේකේ පොඩි ප්ලාන්ට් එකක් තියෙනවා, ලොකු ප්ලාන්ට් එකක් දෙකක් තියෙනවා. මේ පොඩි එක රුපියල් 200කට, ලොකු එක රුපියල් 300කට තමයි අපි දෙන්නේ. අඩි ගාන. ඔයාලා මේ දකින්නේ කළු පාට ඇලෝකේෂියා එකක්. මේ බලන්නකෝ ප්ලාන්ට් එක. මේක ප්ලාන්ට්ස් එකක් අපි ඔයාලට දෙන්නේ රුපියල් 150කට. නම්බර් 4 මේක. ඔයාලා මේ නම්බර් 5 එකෙන් දකින්නේ මේ බලන්නකෝ මේ ලස්සන ප්ලාන්ට් එක. මේක සැන්ඩ්‍රියානා එකක්. මේ සැන්ඩ්‍රියානා එක අපේ එක ප්ලාන්ට් එකක් රුපියල් 200කට ඔයාලට දෙන්නේ. ඊළඟට අපි යනවා ලස්සනම ලස්සන බ්‍රොමේලියා දුඹුරු පාට එකට. මේක නම්බර් 6. මේ ප්ලාන්ට් එක අපි ඔයාලට දෙන්නේ රුපියල් 350කට. අපි ගොඩාක් අඩුවෙන් දැන් දෙන්නේ අපි ප්ලාන්ට්ස් ඔයාලට. මේ තියෙන නම්බර් 7 අංක 7න් අපි ඔයාලට දෙන්නේ බ්‍රොමේලියා රතු පාට එක. බ්‍රොමේලියා රතු පාට මේ එක ප්ලාන්ට් එකක් රුපියල් 300යි. මේ තියෙන අංක 8න් ඔයාලා දකින ප්ලාන්ට් එක. ඇග්ලොනිමා රුපියල් 250කට තමයි මේ ප්ලාන්ට් එක අපි දෙන්නේ. ලොකු එකක් කියලා කියන්නේ. සැන්ඩ්‍රියානා ප්ලාන්ට් එක තමයි මේ ඔයාලා දකින්නේ. අංක 9න් තියෙන මේ සැන්ඩ්‍රියානා ප්ලාන්ට් එක. මේක අපි ඔයාලට දෙන්නේ ප්ලාන්ට් එක රුපියල් 250කට. ඔයාලා මේ දකින්නේ රිබන් වැටකෙයියා ප්ලාන්ට් එක. අංක 10න් අපි බලමු මේකෙම ලොකු ප්ලාන්ට් එක. මේ තියෙන්නේ. මේක ඔයාලට හොඳට මෙන්න මේ විදියට බුෂ් එකක් විදියට හදාගන්න පුළුවන්. හොඳ පෝච්චි එක දාලා මේ විදියට. අපි බලමු අනිත් ප්ලාන්ට්ස් ටික කොහොමද කියලා. මේ රිබන් වැටකෙයියා ප්ලාන්ට් එක අපි ඔයාලට දෙන්නේ එක ප්ලාන්ට් එකක් රුපියල් 150කට. මේ තියෙන ප්ලාන්ට් එක මේ විදිය. හරි. අංක 11න් මේ ඔයගොල්ලෝ දකින්නේ දුඹුරු පාට පිලෝ එකක්. මේ තියෙන ලස්සන පිලෝ එක ඔයාලට අපි මේක දෙන්නේ රුපියල් 800කට. හරි. අපි යමු මේ ලස්සනම ලස්සන සෙබු ප්ලාන්ට් එකට ඊළඟට. මේ තියෙන ප්ලාන්ට් එකේ ලස්සන රෝස පාට මලක් තියෙනවා. මේ විදිය. මෙන්න මේ මල. මේ ප්ලාන්ට් එකක් අපි දෙන්නේ ඔයාලට 150කට. අංක 12 තමයි මේ ප්ලාන්ට් එක මේ විදියට තියෙන්නේ. හඳුරා. හරි. ඊළඟට මේ අංක 13න් ඔයාලා දකින්නේ විසිතුරු ප්ලාන්ට් එකක්. මේක හොඳට උසට හැදෙන ප්ලාන්ට් එකක් මේක. මේක අපි ඔයාලට එක ප්ලාන්ට් එකක් රුපියල් 250කට තමයි දෙන්නේ. හරි. ඊළඟට ඔයාලා මේ අංක 14න් දකින්නේ සැන්ඩ්‍රියානා කොළ පාට සුදු පුල්ලි තියෙන සැන්සවේරියා ප්ලාන්ට් එක ඔයාලා දකින්නේ. මෙතන නම් ප්ලාන්ට්ස් ගොඩක් තියෙනවා. අපි ඔයාලට මේ එක ප්ලාන්ට් එකක් ගන්න පුළුවන් 150කට. ඔයාලා මේ දකින්නේ අංක 15න් මේ තියෙන්නේ මේක මොන්ස්ට්‍රෙලා වර්ගයක්. මේක සාමාන්‍යයෙන් අඩි එකහමාරක් විතර උසයි. එක ප්ලාන්ට් එකක්. මේකේ පොඩි ප්ලාන්ට් එක අපි ඔයාලට දෙන්නේ රුපියල් 700කට, ලොකු එක 800කට. මේ අංක 16න් ඔයාලා දකින්නේ වෙරිගේටඩ් පීස් ලිලි ප්ලාන්ට් එකක්. බලන්න මේකේ ලස්සන. මේ ප්ලාන්ට් එක අපි ඔයාලට මෙතන නම් ගොඩක් තියෙනවා ප්ලාන්ට්. පැළ තුනක්. මේකේ එක ප්ලාන්ට් එකක් අපි ඔයාලට දෙන්නේ රුපියල් 200කට. ඊළඟ ප්ලාන්ට් එක අංක 17න් තියෙන්නේ. මේක කැලතියා වර්ගයක්. මේ තියෙන්නේ මේ ලස්සන කැලතියා වර්ගය අපි ඔයාලට දෙන්නේ රුපියල් 150කට තමයි එක පැළයක් අපි ඔයාලට දෙන්නේ. ඊළඟට ඔයාලා මේ අංක 18න් දකින්නේ සිංගෝනියම් පින්ක් එකක්. මේ තියෙන්නේ සිංගෝනියම් පින්ක් එක රුපියල් 150කට තමයි අපි දෙන්නේ. මේ අංක 19න් ඔයාලා දකින්නේ සිල්වර් කෝන් කියලා මේකට අපි කියනවා, නැත්නම් මේක සැන්සවේරියා වර්ගයක්. මේ තියෙන ප්ලාන්ට් එක මේ විදිහේ ප්ලාන්ට් එකක් 350කට තමයි අපි දෙන්නේ. අංක 20න් ඔයාලා මේ දකින්නේ ගෝනුස්ස ඕකිඩ් වර්ගය. ගෝනුස්ස ඕකිඩ් වර්ගය. මේකේ එක අත්තක් අපි ඔයාලට රුපියල් 50කට දෙනවා. ඉතින් ගොඩක් ලාභයි අපේ ප්ලාන්ට්ස් වර්ග. ඔයාලා මේ අංක 21න් දකින්නේ ඇග්ලොනිමා. මේක ටිකක් රෝස පාට පොඩි බතික් එකක් වගේ තියෙනවා. 21 රෝස පාට බතික් මේ ශාකයේ මේ ප්ලාන්ට් එකක් අපි දෙනවා ඔයාලට රුපියල් 250කට. මේ පේන ප්ලාන්ට් එක කහ පාට, මේක අපි කැන්ඩියන් ඩාන්ස් ප්ලාන්ට් එකක්. කැන්ඩියන් ඩාන්ස් එකෙන් සාමාන්‍යයෙන් අපි පැළ දෙකක් රුපියල් 200කට තමයි ඔයාලට දෙන්නේ. අංක 23න් ඔයාලා මේ දකින මේ ටිකක් ලොකු මෙතන ප්ලාන්ට්ස් ගොඩක් තියෙනවා. මේක කොළ පාට සැන්සවේරියා එකක්. මේ කොළ පාට සැන්සවේරියා එකෙන් අපි එක පැළයක් ඔයාලට රුපියල් 100කට තමයි දෙන්නේ. මේක සාමාන්‍යයෙන් අඩි 2ක් විතර හොඳින් වැඩිච්ච ප්ලාන්ට් එකක්. හරි, අපි ඊළඟට යන්නේ අංක 24ට. අංක 24 තියෙන්නේ මේක අපි පොඩි සැන්සවේරියා එකක්. අපි කුරු සැන්සවේරියා කියලා කියන්නේ මේකට. මේකේ අපි එක ප්ලාන්ට් එකක් ඔයාලට රුපියල් 200කට දෙනවා. අපේ ප්ලාන්ට්ස් ඉතින් ගොඩක් අඩුයි. ඔයාලට ප්ලාන්ට්ස් ගනිද්දි 4ක් 5ක් වගේ ලොකු ප්‍රමාණයක් අපෙන් ගන්න පුළුවන්. ඔයාලා මේ අංක 25න් දකින්නේ මේක ඩෙකරේෂන් ප්ලාන්ට් එකක්. පෝච්චි එකට දැම්මහම මේක සාමාන්‍යයෙන් හොඳ උසට හැදෙනවා. මේ අවුට්ඩෝර් එකට. අවුට්ඩෝර් ප්ලාන්ට් එකක් විදියට ඔයාලට හොඳට වගා කරන්න පුළුවන් මේක. උසට හදාගන්න. මේකේ අපි එක ප්ලාන්ට් එකක් ඔයාලට දෙන්නේ රුපියල් 150කට. අංක 26 ඔයාලා මේ දකින ප්ලාන්ට් එක. මේක කැලතියා එකක්. කැලතියා එකේ මේ බලන්න මේ ප්ලාන්ට් එකේ ලස්සන. මේකේ එක පැළයක් අපි ඔයාලට රුපියල් 200ට දෙන්නේ. මේකේ නම් ප්ලාන්ට්ස් ගොඩක් තියෙනවා. තුනයි තියෙන්නේ. අංක 27න් ඔයාලා මේ දකින්නේ සිංගෝනියම් සුදු එකක්. සිංගෝනියම් සුදු ප්ලාන්ට් එක. මේක අපිට හොඳට කට් කරලා හදාගන්න පුළුවන්. මේක එක පැළයක් රුපියල් 100යි. අංක 28න් ඔයාලා මේ දකින්නේ ඇග්ලොනිමා. ඇග්ලොනිමා මේක ටිකක් සුදු ප්ලාන්ට් එකක්. මේ ප්ලාන්ට් එක අපි ඔයාලට දෙන්නේ රුපියල් 100කට. අපි මේ ප්ලාන්ට් එක දෙන්නේ සොරි 100කට නෙවෙයි, ඇත්තටම රුපියල් 300කට දෙන්නේ. හරි. මේ ඉතින් ඔයාලා දන්න සුපුරුදු ප්ලාන්ට් එකක්. මේක 29න් අංක 29න් තියෙන මේක ඇග්ලොනිමා සැන්සවේරියා ප්ලාන්ට් එක. මේ ප්ලාන්ට් එක රුපියල් 250කට තමයි අපි දෙන්නේ. අංක 30න් තියෙන්නේ මේක කැලතියා එකක්. මේ කැලතියා එකේ එක ප්ලාන්ට් එකක් රුපියල් 100කට තමයි අපි දෙන්නේ. එහෙනම් අපේ කන්ටැක්ට් නම්බර් එක තියෙනවා පල්ලෙහෙන්. ඔයාලට පුළුවන් මේ ඕනම ශාකයක් අපිට ඒකට නම්බර් එකට කෝල් කරලා ඕඩර් කරගන්න. අපි ඔයාලට ගෙදරටම ඩෙලිවර් කරනවා. එහෙනම් හැමෝටම සුබ දවසක්. Thank you..